අදපිට තියලා ඉන්නේ ලස්සන ෆ්ලෝෂියක් ගැන කතා කරමු. මේක අපි කියන one handed shuffle කියලා. වැඩි විස්තර ඔන්න ඔයාලට තේරෙනවා මොකද වෙන්නේ කියලා. ඩේවිඩ් බ්ලේන් එක ඉන්ටර්වියු එකද කියනවා එයා මැජික් කරන්න ගත්ත මුල්ම කාලෙදී එයා නිව්යෝක් ටවුන් එකේ ඇවිදින අතරදී වෙච්ච දෙයක් ගැන. එයා කාඩ් පැක් එකක් අරන් මේ ෂෆල් එක කර කර යන ගමන් බලන් ඉන්න කෙනෙක් ඇවිල්ලා යාට කියනවා මැජික්. අපිට මාරි මැජික් එකක් පෙන්වන්න කියලා. ඐඩියා එකකට ගන්න පුළුවන්. මේ මූව එක කරා කියන්නේ ඔයා මැජික් නැත්තම් මාරි කාඩ් වලින් වැඩ කරා කියලා පෙන්වන්න පුළුවන්. මෙහෙම කරත් අතරම මූව එක ටික අමාරු මේක ගොඩක්ම ඇඩ්වාන්ස් මූව එකක් කියන්න පුළුවන්. මේකේ හිස්ටරි එක යනවා අවුරුදු 80ක් 90ක්. ඒ වගේ වාපස්සට කියන්නේ ගොඩාක් පරණ ෂෆල් මූව එකක්. ඒ කියන්නේ ෆ්ලෝරිෂ් එකක් තමයි මේ අපි අද කතා කරන්න යන්නේ. ඒ වගේම මේකේ ඇප්ලිකේෂන් මොනවාද? මේක වට ඕන නම් කාඩ් ගේම් එකේ දුන පාවිච්චි කරන්න පුළුවන් කාඩ් මික්ස් කරන්න. අපි තින් කවුරුත් මේක පාවිච්චි කරන්න සාමාන්‍යයෙන් තමයි පාවිච්චි කරන්නේ. මේකේ ගොඩම ඇප්ලිකේෂන් එක තියෙන්නේ ඔයා වැඩ කියලා අනිත් අයට පෙන්නන එක. මේ ෆ්ලෝරිෂ් එකේ තියෙනවා කොටස් තුනක් ප්‍රධාන වශයෙන්. පළවෙනි එක තමයි ඔයා මේ කාඩ් පැක් එක දෙකට කඩන එක. ඒක තමයි ෆස්ට් ස්ටෙප් එක. දෙවෙනි එක ඔයා මේ කාඩ්ස් ටික මේ විදිහට ෆේරෝ කරන එක. තුන්වෙනි එක තමයි මේ කාඩ්ස් ටික බ්‍රිජ් එක අපි කියනවා. කාඩ්ස් ටික ඔක්කොම ෂෆල් වෙන විදිහට උඩට කරලා ගන්න එක. අපි මේ කොටස් තුන වෙන වෙනම විස්තරක කතා කරමු. දැන් දැන් අපි කතා කරමු පළවෙනිම මූව එක කොහොමද කරන්න කියලා. මේකෙ තමයි කාඩ් ඩෙක් එක තියනවා නම් ඒක මෙහෙම කෑලි දෙකකට කඩලා ඔයාට ඕන තැනට මෙහෙම ගෙනිහලා ෂෆල් කරන්න ලෑස්ති වෙන්න. මේ මූව එකේ පළවෙනිටම කියන්න ඕන දේ තමයි ඔයාට මේ ෂෆල් එක කරන්න පොඩ්ඩක් නියපොත තියෙන්න ඕනේ මෙන්න මේ දබර ඇගිල්ල. يعني ගොඩාක් තියෙන්න ඕනේ ටිකක් මෙන්න මේ විදිහට ඉස්සරහට ඇවිල්ලා නියපොත තියෙන්න ඕනේ. ඒතකොට ඒ නියපොත තමයි මෙහෙම ස්ලයිඩ් කරලා පැක් එක මෙහෙම උඩහට ගෙනියන්නේ. ඒ කියන්නේ නියපොත නැත්තම් කෙලිම මෙහෙම කෙලිම මෙන්න මේ විදිහට අල්ලද්දී කෙලිම ඇඟිල්ල නම් මෙහෙම ගෑවෙන්නේ. ඒකත් ඒතකොට ටිකක් කරන්න අමාරුයි. මම ඔයාලට පෙන්නන්න මම මොකද්ද එතනින් අදහස් කරේ කියලා. කාඩ් පැක් මෙහෙම කඩලා මම මේක උඩට මෙහෙම ගෙනියන්නේ මෙන්න මේ නියපොත දිගේ මෙන්න මෙහෙම තල්ලු කරගෙන. අපි පොයින්ට් එකට එමු. ඊට කලින් බලමු කොහොමද කට් එක කරන්න කියලා. මේකෙන් අපි බලමු මොන වගේ grip එකක්ද අපි පාවිච්චි කරන්න කියලා. අපි දන්නවා මේක තමයි අපේ mechanics grip එක. මේකෙන් තමයි අපි කාඩ් ඩීල් කරන්න පාවිච්චි කරපු grip එක. මේකෙන් පාවිච්චි කරන්නේ ඒක නෙමෙයි. අපි ඒකට කියනවා elevated grip එක කියලා. ඒ වචනේ මේ තේරුම තියනවා ඒකෙන් කියන්නේ චුට්ටක් කාඩ් එකක ඉස්සිලා තියනවා කියන idea එක. ඒතර මෙන්න මේ වගේ තමයි කාඩ් එකක තියෙන්නේ. මෙන්න මේ ඇඟිලි හතරෙන් තමයි ඔය කාඩ් එකක අල්ලන් ඉන්නේ. ඒතකොට මේ ඔයාලට පේනවා මෙන්න මේ උඩ පුරුක් වලින් තමයි කාඩ් එකකම රැඳිලා තියෙන්නේ. ඒතකොට හොඳ grip එකක් ඔයාලා තියාගන්න ඕනේ මේ විදිහට කරාට කාඩ්ස් වැටෙන්නේ නැති වෙන්න. මහපට ඇඟිලි සම්පූර්ණයෙන් වෙන පැත්තක තමයි තියෙන්නේ. මෙන්න මේ විදිහ තමයි කට් එක අපි කරන්නේ. කාඩ් එකක තියෙනවා elevated grip එකේ. ඒක පස්සේ මහපට ඇඟිල්ල යනවා ඔයාගේ මේ එක කෝණ එකකට මෙන්න මේ විදිහට. ඒ විදිහටම දබර ඇගිල්ල යනවා ඊට පස්සේ grip එකෙන් අයින් වෙලා ඊට ප්‍රතිවිරුද්ධ කෝණයකට මෙන්න මේ විදිහට. ඊට පස්සේ දබර ඇගිල්ල මොකද කරන්නේ මේ කාඩ් ඩෙක් එක කඩනවා සමාන කොටස් වගේ දෙකකට මෙන්න මේ විදිහට. ඒක පුළුවන් තරම් සමාන කරගන්න. එතකොට මේ ෆේ එතකොට මේ සෝරි එතකොට මේ ෂෆල් එක ගොඩාක් ලස්සනට එනවා. මේ විදිහට කඩලා ගත්තා ඊට පස්සේ ගැප් එක ඔයාලට පේනා මෙන්න මේ විදිහට ගැප් එකක් තියෙනවා. ඒ ගැප් එක ඇතුළට ඇඟිල්ල පොඩ නමලා තියෙනවා මෙන්න මේ විදිහට. මෙතෙන්දි තමයි මං කිව්ව පොයින්ට් එක ගොඩාක් වැදගත් වෙන්නේ. අපි මෙහෙම කාඩ් එකේ ගැප් එකට මේ නමලත් ඇඟිල්ල තියන්නේ නියපොත්ත උඩට වදින විදියට. මෙන්න මේ විදියට. ඊට පස්සේ අපි මොකද කරන්නේ මේ කාඩ් උඩ කාඩ් එක මෙහෙම පොඩ අතෑරලා යට කාඩ් සෙට් එක මේ විදියට පීල් කරලා මෙහෙම උඩට ගන්න ඕනේ මෙන්න මේ විදියට. එතකොට ඔයාලට තේරෙනවා මේ කාඩ් ස්ටැක් දෙක වෙන් වෙලා මූ වෙන්නේ මේ නියපොත්තේ උදව්වෙන් මෙන්න මෙහෙම. මෙන්න ඒක තමයි මෙතන පුරුදු වෙන්න ටිකක් අමාරු මූ එක. මම හැමිට පෙන්නුවොත් එතකොට මෙන්න මේ විදිහට තමයි එළියට grip එක මෙන්න මේ විදිහට මම සමාන කොටස් දෙකකට කඩනවා. මෙතනින් පොඩ්ඩක් මම break එකක් ගන්නවා. ඊට පස්සේ ආය මෙතන gap එකට හැංගිලා දාලා මෙන්න මේ විදිහට මම එක ස්ලයිඩ් කරලා හැමිට ස්ලයිඩ් කරලා උඩට ගන්නවා මෙන්න මේ විදිහට. පස්සේ මෙතනින් මම නතර වෙනවා. මෙන්න මේ පොෂන් එක පුළුවන් තරම් ප්‍රැක්ටිස් කරන්න බෑ. සමහර කියන එක ගොඩක් හිමීට කරද්දී අමාරුයි කියලා. හැබැයි ඒකින්ද සාමාන්‍ය විදිහකට ඒක කරන්න බෑ. ගොඩක් වේගෙන් කරන්නත් එපා. එතකොට ඒක අමාරුයි. ඒක කාඩ් ගොඩකට විසිරෙන්න බලනවා. ඒකින්ද මෙන්න මේ පොෂන් එකට එන්න බෑ. එතකොට ඔයාලට තේරෙනවා මෙන්න මෙතෙන්ට ඇවිල්ලා මම කාඩ්ස් ටැග් දෙක grip කරන් ඉන්නේ මේ ඇඟිලි පහෙන් මෙන්න මේ ධාරවල් දෙක ටිකක් සමාන
වෙන විදිහට. කියන්නේ ගොඩක් නිකන් සමාන ලෙවල් එකකට වගේ තමයි තියෙන්නේ. එතකොට මෙන්න මේ ඇඟිලි දෙපැත්තෙන් ගන්න බැලන්ස් එකක් තියෙනවා. නිකන් මෙන්න මේ විදිහට වගේ තිබ්බොත් ඒක ගොඩක් අමාරු ඉස්සර වැඩේ. ඒ කියන්නේ මේක පුළුවන් තරම් නිකන් සමාන තැනකට මෙහෙම ගේන්න බාන්න. එතකොට ඒක කාඩ් කට් එක කරද්දී කොහොමද කරන්න පුළුවන්? ඔයාලට පෙන්නුවොත් අපි එළියට ග්‍රිප් එකෙන් මං කාඩ් එක මෙහෙම කඩලා ගෙනියන ගමන් මම හිතා ගන්න මේක මෙහෙම ස්ලයිඩ් කරලා අරගෙන මෙන්න මේ වගේ තැනකට ඇවිල්ලා මම උඩහා නවත්තනවා කියලා. ඔයාලට පෙන්නුවොත් මෙන්න මේ විදිහට ඇවිල්ලා එන්න තින් නැවතුවා. මම හිතනවා ඔයාලා මේ මූවේ කොහොමද ප්‍රැක්ටිස් කරලා ඇති දැන් කියලා. පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට කට් කරලා මෙන්න මේ පොෂන් එකට එන්න පුළුවන් වෙන්න ඕනේ. දැන් අපි බලමු දෙවෙනියට කරන මූවේ මොකක්ද කියලා. දැන් ඔයාලා නැවතිලෙන්න මෙන්න මේ කියන ස්ටෙප් එකේ. ඔයාලා තේරෙනවා මෙන්න මේ ඇඟිලි හතරෙන් මෙන්න මේ ස්ටැක් එක බැලන්ස් වෙනවා. මේ ඇඟිලි දෙකේ මේ ස්ටැක් එක බැලන්ස් වෙනවා. ඊට පස්සේ මොකද කරන්නේ මේ සුලංගිල්ල ගෙනියනවා මෙන්න මේ කෝන් එකට මෙන්න මේ විදිහට. එතකොට මෙන්න මේ විදිහට පොඩ්ඩක් උඩට මෙහෙම තල්ලු වෙන විදිහට. එතකොට මෙන්න මේ පොෂන් එක ඔයාලට හොඳට පුරුදු වෙන්න ඕනේ. ඒ කියන්නේ මෙන්න මේ ස්ටැක් එකයි මේ ස්ටැක් එකයි මේ ඇඟිලි වලින් බැලන්ස් කරගන්නවට පුළුවන් වෙන්න ඕනේ. එතකොට තේරෙනවා යටින් පේන්නේ මෙන්න මේ විදිහට. මෙන්න මේ ස්ටැක් දෙකම ඔයා මෙන්න මේ විදිහට ඇතුළට තල්ලු කරන්න ඕනේ මෙන්න මේ පොෂන් එකට මෙන්න මේ විදිහට. එතකොට තේරෙනවා තල්ලු කරද්දී මොකද්ද වෙන්නේ කියලා. කාඩ් එකකින් එක මෙන්න මේ විදිහට අපි කියන එකට ෆේරෝ වෙනවා කියලා. කාඩ් එකකින් එක මේ විදිහට ගිහිල්ලා පුළුවන් තරම් ඒවා ඒක කරන්න බාන්න. ඒක කාඩ් එකකින් එක වෙනස් වෙන තරමට આવොත් ගොඩාක් වැඩේ ලස්සනයි. මෙන්න මේ විදිහට අපි කියන ෆේරෝ කියන වෙනවා කියලා. ඒ විදිහට කරලා මෙන්න මේ පොෂන් එකට ඇවිල්ලා නතර කරන්න බාන්න. ඒක තමයි සෙකන්ඩ් ස්ටෙප් එකේදී ඔයා කරන්න ඕන දේ. එතන ආයෙත් පෙන්වන්නම් මොකද වෙන්නේ කියලා. ඔයා කාඩ් එකක තියෙනවා එක දෙකට මෙහෙම කඩලා මෙතෙන්ට එනවා. පස්සේ සුලංගිල්ලෙන් පුෂ් එකක් දෙන ගමන් මේ පැත්තට මම මොකද කරන්නේ අනිත් කාඩ් එක ඒ පැත්තට තල්ලු කරනවා මෙන්න මේ විදිහට. එතකොට පුළුවන් තරම් කාඩ්ස් මේක කරන්න බාන්න. උතුරට පේනවා මෙන්න මේ ලස්සන කාඩ්ස් ටික වෙන්නලා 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 තියෙනවා එකින් එක එකින් එක. එතකොට ඔයාලට ඊළඟ ස්ටෙප් එක කරන්න පුළුවන් ලස්සනට මෙන්න මේ විදිහට. මේක තමයි තුන්වෙනි ස්ටෙප් එක. මේක තමයි ගොඩක් අත්තරම මේ ලස්සනම ස්ටෙප් එක මේ ෆ්ලොරිෂ් එකේ තියෙන. එතකොට මෙන්න මේ ෆස්ට් ස්ටෙප් එක, මේක තමයි සෙකන්ඩ් ස්ටෙප් එක. පස්සේ තුන්වෙනි එකේදී මේකට හැමින් කරද්දී පොඩේ වැඩි වෙන එක ප්‍රශ්න නැහැ බෝ හැමුණාට. තුන්වෙනි ස්ටෙප් එක මොකද කරන්නේ මේ දබ රැගිල්ල මෙන්න මේ විදිහට ගැප් එකෙන් පල්ලෙහාට තල්ලු කරලා මේ කාඩ් ස්ටැක් එක මේ විදිහට බෙන්ඩ් කරනවා. බෙන් කරන් පස්සෙ වටේට මෙන්න මේ විදිහට තමයි ඒකට කාඩ් ස්ටැක් දෙක වෙන වෙනම බෙන්ඩ්ලා තියෙන්නේ. ඊට පස්සේ දබ රැගිල්ල එළියට අරන් මෙන්න මේ විදිහට හැමීට අතෙන් ප්‍රෙෂර් එක මෙම රිලීස් කරනවා මෙන්න මේ විදිහට. එතකොට තේරෙනවා කාඩ්ස් හැමීට උඩට යනවා. ඔයාලට වැදගත් කරුණු ටිකක් කියනවා. පළවෙනි දේ ඇවිල්ලා කවදාවත් හිතන්න එපා ඔයාලගේ අත පොඩි කියලා. ගොඩක් අය ඔය ෆ්ලරිෂ් එකේදී හිතන දේ තමයි තවන්ගේ අත ගොඩක් පොඩි. ඒ කියන්නේ ඇඟිලි පොඩි. ඒකවල කරන්න අමාරු කියලා. ඒක සම්පූර්ණයෙන්ම වැරදි මතයක්. ඇත්තට කිව්වොත් මගේ අතත් ගොඩක් මෙහෙ කට්ටිය ඔය ෆ්ලරිෂ් එක යූස් කරන අයගේ ඇඟිලි වලට වඩා ගොඩක් මගේ ඇඟිලි පොඩි. ඒත් අපිට මේක කරන්න පුළුවන්. ඕන වෙන්නේ කොහොම හරි වැඩි අතක් නැතුව දිගටම කරන එක. දෙවෙනි තමයි පුළුවන් තරම් ප්‍රැක්ටිස් කරන්න. මේ වීඩියෝ එක දැන් බලලා ඔයාලට මේ ෆ්ලරිෂ් එක හෙට කරන්න අමාරු වෙන්න පුළුවන්. ඒකද මේ කියන දේ හින්දා මේ වැඩේ නවත්තන්න යන්න එපා. කොහොමද ඒක කරන්න එපා. පුළුවන් තරම් ගටක් ගන්න මේ වැඩේ කොහොම හරි අල්ල ගන්නවා කියලා. තුන්වෙනි එක මම මේ කාඩ් ෆ්ලරිෂ් අසල මේ ගැන විශේෂයෙන් කතා කරනවා. කාඩ් එකේ තියෙන බෙන්ඩ් එක. අතරකුත් අපි දන්නවා සාමාන්‍යයෙන් බෙන්ඩ් ඇත්තනේ ඒක උඩට හරි යටට හරි සාමාන්‍ය කාඩ් බෑක් එකේ. ඒක දැනගන්න පුළුවන් හොඳම ක්‍රමය තමයි ඔයා ඩ්‍රිබල් කරනවා නම් ඒක පැත්ත කරලා ලේසි අනිත් පැත්ත කරන් ටිකක් අමාරු. කොහොමද ඒක පොඩි වෙනසක් තමයි තියෙන්නේ. ඒකවලුම් තේරෙනවා කාඩ් එකකින් එක කරන්න පුළුවන් ලේසි පැත්තක් තියෙනවා. ඒ පස්සේ ඒ පැත්තට තමයි නැචරල් බෙන්ඩ් එක තියෙන කාඩ් එකේ. මේ අපි කතා කරන වන් හෑන්ඩ් ෂෆල් එකට මට ගොඩක් වඩා හුරු මෙන්න මේ උඩ පැත්ත ටිකක් තියෙන එක. හැබැයි ගොඩාක් තිබ්බොත් ඒ බෑ. ඒ කියන්නේ මම සාමාන්‍ය කරන්නේ බෙන්ඩ් එක පොඩ නැති කරනවා. ස්ප්‍රින් එක වැටලා මොකරකල පස්සේ මම ගන්න එක න්ියුට්‍රල් කරන්න ට්‍රයි කරනවා මෙන්න මේ විදියට. ඒක තමයි මම කැමති විදිය. ගොඩක් අය කියනවා මේ විදිහට බෙන්ඩ් එක තිබ්බොත් එයාට ලේසි නැත්නම් උඩට තිබ්බ බෙන්ඩ් එක ලේසි. ඒක ගොඩක් අය දෙකම කියන. ඒකින්ද ප්‍රැක්ටිස් කරන්න මොකද ඔයාලට හරියන විදිය ඒ ක්‍රමේ අල්ල ගන්න. හතරෙන්ද වර්තේ මේ කාඩ් ෆ්ලරිෂ් එක වන්න ෂෆල් එක කරන් කාඩ් ඩෙක් එකට මේ පොඩ බෙන්ඩ් එකක් එනවා කියලා. මෙන්න මේ විදියට ඒක කරන් මේ විදියට බෙන්ඩ් වෙන්න ගන්නවා කාඩ් ඩෙක් එක.
මේ විදිහට බෙන්ඩ් වෙන්න හොඳ නැහැ කාඩ් දෙකේ. මේ බෙන්ඩ් එක නැති කරන්න ඔයා පුළුවන් නම් රිෆල් ෂෆල් එකක් මොනවාරි කරලා ඒ වගේම කාඩ් ස්ප්‍රින් එකක් මොකක් කරලා මේ බෙන්ඩ් එක අයින් කරගන්න බාන්න. පස්සෙ පුළුවන් තරම මේ නැචරල් තියාගන්න බාන්න. එතකොට මේ රිෆල් ෂෆල් එක කරන්න ලේසි. ඔයාලටම තේරෙනවා වැඩේ ටිකක් අමාරු. හැබැයි වැඩේ අතාරින්න බා. පුළුවන් තරම් මහන්සි වෙන්න වැඩේ කරොත් වැඩේ මාරම ලස්සන. ඔය ෆ්ලරිෂ් එක කරන්න පුළුවන් අය කට්ටිය අඩු. ඒක ඔයාලට ඔය ෆීල්ඩ් එකට බැස්සාම පස්සේ තේරෙයි. මේ ෆ්ලරිෂ් එක කරන් යද්දී ඔයාලට මොනවාරි ප්‍රශ්න ආවා නම් නැත්නම් ඔයාලට දෙයක් අහන්න තියෙනවා නම් පල්ලා කමෙන්ට් කරන්න. මම ඒවට උත්තර දෙන්නම්. මම ඔයාලට ගොඩක් කැමතියි ඔයාලට ඒ සම්බන්ධ උදව් කරන්න. ඔයා අද මේ channel එකත් එක්ක එකතු වෙන්න කෙනෙක් නම් ඔයා දන්නවා මොනවාගේ දේ අතක් කතා ගන්න කියලා. වැඩි විස්තර ඕනේ නැහැ. ඔයාලට පේනවා අපි මොනවා කතා ගන්න කියලා. වැඩිට කැමති නම් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. අපි ගොඩක් මේක discuss කරනවා ඉස්සරහට. එහෙනම් අපි තව දවසක හම්බෙමු.